හායි ගයිස්, කොහොමද? අද ඉන්නේ අපි අවිස්සාව වෙලා තල්දුව කියන හරිය. ඒ කස්ටමර් TikTok එකෙන් දැකලා කතා කරේ. මුළු ගෙදරම සම්පූර්ණ ගටර්ස් ගහන්න තියෙනවා. එතකොට මේකේ සම්පූර්ණම ගටර්ස් ටිකයි වඩිමු ටිකයි දැක්කම පේන ලොකු සයිට් එකක්. වඩිමුම තියෙනවා අඩි 400කට වැඩිය තියෙන වඩිඹු. මේ ටික ඔක්කොම අඟල් 12න් ගහන්න තියෙන්නේ. මං ඉතුරු වටේ පොඩ්ඩක් පෙන්නන්නම් තියෙන විදිය. මේ එක පැත්තක් කියන්නේ වෝල් ෆැෂන් එක තියෙනවා ලොකු ප්‍රමාණයක් ලෙන් 10කට 15කට වැඩි වෝල් ෆැෂන් එක තියෙනවා. මුළු ගෙටම ගහන්න තියෙන්නේ. ඒ කස්ටමර් කිව් විදිහට අපි වැඩේ ලස්සනට කරලා දෙනවා. මේ තමයි කපාගෙන යන බෙන් ටික තියෙන්නේ. ඔක්කොම සෙට් කරලා තියෙන සිලිකන් දාලා. මේ තව පැත්තක් එහා පැත්ත ගන්න අමාරුයි. මුළු ගෙටම සම්පූර්ණම මේ කරලා තියෙන්නේ. දැන් මේ ටික සම්පූර්ණ වෝල් ෆැෂන් අතරින් ඩවුන් එකක් එනවා. මේ පැත්තේ ඩවුන් එක, මේවා නම් නොසල්. මේක අනිත් කාරණා, මේක ගහලා තියෙන්නේ අඟල් 9 වඩිමුවෙන්. ඕගොල්ලන්ගේ වැඩක් තියෙන අපිට කියන්න UL gutters එකෙන් ලස්සනට වැඩේ කරලා දෙන්න ලංකාවේ ඕනම තැනක.